ෆ්‍රෙන්ඩ්ස් මේ අහන්නකෝ හරිද? ඊයේ අපේ ගෙදරට කොල්ලෙක් ආවා. අඩේ ඒ සඳුනා වරෙන්කො එළියට ගියා. මං කිව්වා මොකද හුත් ගියා. හරිද? බලද්දි සාමාන්‍යයෙන් බං ලොකුවට මේ ගාන වගේ නයි පැටියෙක්. මම දැක්කා ඌ ඊට පස්සේ හරිද ඌ පෙන්නපු හින්දා දැක්කේ. තව පොඩ්ඩෙන් පෑගෙනවා. ආ කෙලින එකක් කෙලිනවා අය මුකුත් නෑ. ඇපත් නෑ. අයියෝ වැදුනා නම් එහෙම බෑ මැරෙනවා. හරිද? ආය නයාට ආය පොඩිද ලොකුද කියන එක අදාළත්වයක් නෑ. ඊට කොහොම හරි වත්තේ මායිමින් පැන්නුවා ගහන්න කරන්න ගියේ නෑ. පැන්නුවා ඊට පොල් ගහක් ගාව ගල් ගොඩක් තියෙනවා. ගල් ගොඩ අස්සට මූ රිංගුවා කියනවා. ඊට පස්සේ රිංගුවා රිංගුවාම ඌ ආ ගියා තක් නෑ. කොහොම හරි සද්ද බද්ද අඩු වුණාට පස්සේ ඌ යන්න ඇතිනේ. එහෙම හිතනවා.